রাইট, আপনি কি বলতে ইউআরএল হয়ে গেল, হ্যাঁ সরি আমি জানি এড্রেস হয়ে গেল, হ্যাঁ এত কটা মেয়েকে দেখ টাইপ করবো আমার পেন না নেহা একবার মা ওয়াটিক বালাগান নোন না মেয়েকে কপি করানো, হ্যাঁ মেয়ে এলা মেয়েকে কপি করানো, হ্যাঁ কপি করলা বা এতে পেস্ট করলা বানানো, হ্যাঁ পেস্ট করার পর আমার সম্পূর্ণ ইউআরএল কে পেন দেখা যা আমি একটা ইউআরএল লিখে দিলাম কেন, হ্যাঁ ওয়েবসাইট থেকে এড্রেস করে কেন ইউআরএল কেলা ইউনিফাইড রিসোর্স লোকেটর কেলা কি আই মেয়েকে সেকিউর ওয়েবসাইট থেকে আদ আরক্ষাকারী ওয়েবসাইট থেকে আদ মেয়েকে ও নে ওখানে মানে এইচটিটিপি এস টিএন নিসা এইচটিটিপি এস নেতা এক আরক্ষাকারী নেয় এক তুলে ট্রান্সফার হয়ে ডেটা, হ্যাঁ এই বাকি তেনে আপনি ইউজার নেম পাসওয়ার্ড বাকি লগইন ডিটেইলস এন্ড কারণে নে আপে সেন্সিটিভ ইনফরমেশন এন্ড কারণে নে আপে ক্রেডিট কার্ড বাকি পেমেন্ট ডিটেইলস এন্ড কারণে নে হোদর মত তিয়া গানো ক্লিয়ার আপনি কথা করমিং হিটিয়ে আপনি দেখে গিয়ে গাতা ওয়ার্ল্ড ওয়াইড ওয়েব কি আনে মুখান দেখে হ্যাঁ এক সার্চ করলে হওয়া গান্ন পুলওয়াং এমনি তাম ডিরেক্ট মানে এড্রেস থেকে এন্টার করলে আপনি লগ ইন না পুলওয়াং আদা সাইট হ্যাঁ এনা আপনি হারি বেদাগাত দেন কোহমদ মে আপনি ওয়েবসাইট থেকে এড্রেস কার টাইপ করে পোয়াম এই ডেটা আপনি এন্ডি কোহমদ কি আনে হ্যাঁ দ্য ওয়েব ওয়ার্ক অ্যাজ পার ইন্টারনেটস বেসিক ক্লায়েন্ট সার্ভার ফরম্যাট ওয়েব কিনে গেলে ক্লায়েন্ট সার্ভার কিন ফরম্যাট এক ক্লায়েন্ট কেনে কিনা কি আনে সেবা লবা গান্ন কেনে ক্লায়েন্ট কেনে কাটাতে সেবা লবা গান্ন কেনে সার্ভ একা কিলা কি আনে সেবা লবা দেন কেনে এতকোট মে ওয়ার্ল্ড ওয়াইড ওয়েব এক আমি মে ওয়েব সিম্পলি গিওস আমি মে ওয়েবসাইট বালান এক হ্যাঁ বড় কারণে ক্লায়েন্ট সার্ভার ফরম্যাট থেকে আপনি ওয়েবসাইট হ্যাঁ বালান কোটা দেন মাম বিসিএস ওয়েবসাইট থেকে এক্সাম্পল এর গান না বিসিএস ওয়েবসাইট থেকে মান দেন মন ভিউ করন ব্রাউজ করন সার্ভ করন আরে মাম বাচ্চা না কিপ এক কিয়ে হ্যাঁ মাম মে ব্রাউজ করন কি আনলা পুলওয়াম আরে মে বালান কি আনলা পুলওয়াম সারলো নে হ্যাঁ সার্ভ করানো কি আন্না পুলওয়াম হ্যাঁ ওন্না মাম বিসিএস ওয়েবসাইট এর বালানো মাম মে বেলাবে বিসিএস ওয়েবসাইট থেকে বালানো ক্লায়েন্ট কেনে ক্লিয়ার মাম মে মেক ইনফরমেশন সার্চ করে ক্লায়েন্ট কেনে মাম মে বালানে মুখা করাহাদ বাকি কম্পিউটার দিন ওয়েব ব্রাউজার করাহা নেদ কোনো তো বালা দেন ওয়েব ব্রাউজার গুগল ক্রোম ওয়ালা ওয়েবসাইট থেকে বালানো না అలా వాళ్ళు ఇప్పుడు వర్డ్ ఎక్కువ ఓపెన్ కాగానే వెబ్ బ్రౌజర్ ఎక్క వెబ్సైట్ చెప్పాలి బే బేరే వాళ్ళ హెమో దాన్ని సాఫ్ట్వేర్ కానీ వర్డ్ ఎక్క కానీ వాటి ఎక్సెల్ ఎక్కువ ఓపెన్ కాగానే వెబ్సైట్ చెప్పాలన్న వెబ్ బ్రౌజ్ మేము వెబ్ బ్రౌజ్ కానీ పోవాలి బే వాటి మీడియా ప్లేయర్ ఎక్కువ ఓపెన్ కాగానే పురువంద వెబ్సైట్ ఎక్క వెబ్ పేజ్ చెప్పాలన్న బే ఏనా ఈట కలిపిన సాఫ్ట్వేర్ ఓపెన్ కాగానే ఉన్నాడు అవి ఏనా వెబ్ బ్రౌజర్ ఎక్క సారీ వెబ్సైట్ కా బలన్న మనం ఓపెన్ కరగానోని గూగుల్ క్రోమ్ ఏమంట మైక్రోసాఫ్ట్ ఎడ్జ్ మే దీని మైక్రోసాఫ్ట్ ఎడ్జ్ మే మైక్రోసాఫ్ట్ ఎడ్జ్ వెబ్సైట్ కా బలన్న భావితా కన్న సాఫ్ట్వేర్ వర్డ్ కియనో అపి వెబ్ బ్రౌజర్స్ కిలా ఏనా మే మైక్రోసాఫ్ట్ ఎడ్జ్ కిలా కియన్నే వెబ్ browser software එක. හරි. මට එතන මේකෙත් පුළුවන් bcs.org කියලා ටයිප් කරලා search කරලා එහෙම නැත්නම් directම ඒ web address එක enter කරලා ඒක load කරගන්න පුළුවන්. එතකොට මේ web browser එක කියලා කියන්නේ client කෙනෙක් විදිහට අපි සලකනවා. clearද? web browser කියන්නේ කවුද? client කෙනෙක්. අපි මේ website එක බලන්නේ web browser එක හරහා. එනම් අපි තමයි ක්ලයන්ට් මම තමයි මේ වෙලාවේ මේ වෙබ්සයිට් එකේ ක්ලයන්ට් හැබැයි මට මේක ඩිරෙක්ට් මට බලන්න වින්ඩෝ එකක් එපේ මොකක් හරි ඒ බලන්න භාවිත කරන සොෆ්ට්වෙයාර් අපි කියනවා වෙබ් බ්‍රවුසර් කියලා නේද නෑ වෙබ් බ්‍රවුසර් එක අපි හඳුන්වනවා ක්ලයන්ට් කෙනෙක් කියලා මොකද මම බැලුවට ඩිරෙක්ට් ඉන්ටරැක්ට් වෙන්නේ වෙබ් බ්‍රවුසර් එක නේද එහෙනම් වෙබ් බ්‍රවුසර් එක ක්ලයන්ට් සොෆ්ට්වෙයාර් එක හරි මේ වෙබ් පේජ් ඉස්ටෝර් කරලා තියෙන්නේ කොහෙද වෙබ් සර්වර්ස් වල මේ වෙබ්සයිට් එක ස්ටෝර් කරලා තියෙන්නේ කොහෙද වෙබ් සර්වර්ස් වල
එහෙනම් මේ වෙබ් සර්වර් එකේ තියෙන්න ඕනේ විශේෂ software එකක්. අපි ඉල්ලන වෙබ් page එක අපිට දෙන්න පුළුවන් විදිහ software එකක් තියෙන්න ඕනේ. මගේ client PC එකේ, يعني මගේ computer එකේ තියෙන විශේෂ software එකක් web browse කරන්න පුළුවන්. අපි ඒක කියනවා web browsers කියලා. තවත් computer විශේෂයක් තියෙනවා servers කියලා. ඒ servers ඇතුලේ තියෙන විශේෂ software එකක් ඉල්ලන වෙබ් page client ලාට දෙන්න පුළුවන් software එකක් අපි ඒකට කියනවා web servers කියලා. Clearද? මේ දරුවන්ට පැහැදිලිද මං කියමුද? අහන්න ඕනේ ප්‍රශ්න. හරි මං දැන් තවදුරටත් සරල කරනවා. හරි? වෙබ්සයිට් එකක් වැඩ කරන පුතේ client server format එකේ. client ලා කියන්නේ වෙබ්සයිට් එකක් බලන අය. server කියලා කියන්නේ වෙබ්සයිට් එක බලන්න ඒ වෙබ්සයිට් එක offer කරන අය. මම මේ අය කිව්වට එයාලා ඔක්කොම computers නේද? එතන client computers කියලා කියන්නේ අර web server එකේ සේවාව ලබා ගන්න අය. clear නේද? එහෙනම් client PC එකේ විශේෂ software එකක් තියෙනවනේ web site එකක් බලන්න. ඒකට අපි කියනවා web browser කියලා කියනවා. clearද? website එකක් බලන්න client PC එකේ තියෙනවනේ විශේෂ software එකක්. ඒකට අපි කියන්නේ web browser කියලා. web servers ස්ටෝ කරන් ඉන්නේ කොහෙද? වෙබ් සර්වර්ස් වල නේ. එහෙනම් වෙබ් සර්වර්ස් වලත් වෙබ් සර්වර්ස් ස්ටෝ කරගෙන ඉඳි ඉල්ලුවොත් ඒ අදාළ වෙබ් පේජ් එක ලබා දෙන්න විශේෂ software එකක් තියෙනවනේ. අපි ඒකට කියනවා වෙබ් සර්වර් software කියලා. clear? browsers and servers. එහෙනම් මට දැන් answer එකක් දෙන්න. browse එකක් කියන්නේ client ද server ද? web browser එක client කෙනෙක්ද server කෙනෙක්ද? ඔව්. web browser කියන්නේ client එකක්ද server එකක්ද? හරි. පොඩ්ඩක් තේරුම්ලා මදිනේ. හරි ගැටලුවක් නැහැ. දැන් අපේ දැන් මේ world wide web එක මම ආයෙ ගොලෙන් දැන් චුට්ටක් කියලා දෙන්නම් කොහොමද? world wide web කියන concept එක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? client සහ server කියන format එකක. මෙතනදී දෙගොල්ලක් ඉන්නවා. කී දෙනෙක්ද ඉන්නේ? දෙන්නෙක් ඉන්නවා. දෙගොල්ලක් වර්ග දෙකක් ඉන්නවා. එක කට්ටියක් සේවාවන් ලබා ගන්න අය අනිත් කට්ටිය සේවාවන් ලබා දෙන අය. ඒ දෙක ඒක ක්ලියර්ද? ඔව්. සේවාවන් ලබා ගන්න අයට කියනවා ක්ලයන්ට් කියලා. සේවාව ලබා දෙන එකට දෙන අයට කියනවා සර්වර් කියලා. ක්ලියර්ද? Yes. Right. දැන් ඔයා වෙබ්සයිට් එකක් බලනවා කියලා හිතන්නකෝ. ඔයා මොකන්ද ඕපන් කරගන්න software එක? ඔයාට වෙබ්සයිට් එකක් බලන්න යන්න නම් ඔයා ඕපන් කරගන්න software එක මොකද්ද? web browser. web browser. good. ඔයා ඒ web browser එක ඕපන් කරගන්න සේවාවක් ලබා දෙන්නද? සේවාව ලබා ගන්නද? ගන්න. සේවාව ලබා ගන්න. එහෙනම් web browser කියලා කියන්නේ client කෙනෙක් නේද? client software එක නේද? හරි. එහෙනම් මට ඔයාලට කියා දෙන්න අවශ්‍ය වෙන්නේ client side එකේ භාවිතා වෙන software එක web browser එක. client side එකලා කියන්නේ world wide web එකේ තියෙන website එකක් බලන අයට. clear නේද? ඔව් සර්. හා. ඒක බලන්නේ වා තමයි. නමුත් ඔයා web browser එක භාවිතා කරලා මේක බලන්නේ. එහෙම නේද මන්දේ සමින්? ඔව්. එතන ඔයා මෙන්න මෙහෙම address එකක් මේක type කරපුවාම mcsictschool.com කියලා වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ටයිප් කරපුවාම ඔයා ඒ ඉල වෙබ් පේජ් එක අපිට දෙනවනේ මේ බලන්න. දැන් මම මේක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ කෝස් එක උඩ ක්ලික් කරපුවාම ඊට අදාළ වෙබ් පේජ් එක මට දෙනවා. මම මේවා දෙන්නේ කවුද? ඉල්ලන දේවල් ටික දෙන්නේ කවුද? මම මේ ඉල්ලන වෙබ්සයිට්ස් ටික ඉල්ලන වෙබ් පේජ් එක මට මගේ බ්‍රවුසරේට එවන්නේ කවුද පුතේ?
කවර ඉන්නනේ web server එක good ඒක ඉවන්නේ කවුද web server එක එහෙනම් මේ වෙබ්සයිට් එකක් බලනකොට කම්පියුටර් දෙකක් අවම වශයෙන් ක්‍රියාත්මක වෙයි කියන එක ඔයාලට පැහැදිලිද ඔව් සර් මොකක්ද දෙක කම්පියුටර් එකක් client කම්පියුටර් එක ඒක තමයි ඔයා පාවිච්චි කරන දැන් ඔයාලඟ තියෙන එක server එක ඒ web page දෙන්නේ කවුද කොහෙද තියෙන්නේ server එක ආ එයා එතකොට මේ සේවාව අපිට තප වෙනවා එහෙනම් අවම වශයෙන් web web එකක් ක්‍රියාත්මක වෙද්දී කම්පියුටර් දෙකක් සම්බන්ධ වෙනවා සර්වර් එක වාඩේ පේන තැනක නැහැ. අපි දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කියලා. ක්ලියර්ද? හරි. ඔව් සර්. හරි. එතකොට දැන් මේ MCS වෙබ්සයිට් එක මගේ ළඟ නැහැ. මගේ ළඟ නෙමෙයි තියෙන්නේ. මගේ කම්පියුටර් නෙමෙයි. එතකොට මේක ලෝකෙ කොහේ හරි දැනක තියෙනවා. දැන් මේක නම් මම දන්නවා කොහෙද තියෙන්නේ කියලා. හරි. මම ඔයාලට එක්සැම්පල් එකක් දෙවිවෝ. දැන් මේක තියෙන්නේ. වා මෙතන MCS කියලා ටයිප් කරුවොත් මේක මේ වෙබ් සර්වර් එකේ තියෙන සිංගප්පූර වල හරි වාට මේ data එන්නේ කොහෙන්ද සිංගප්පූර වල තියෙන වෙබ් සර්වර් එකකින් තමයි වාට එන්නේ ඉතින් එතන තියෙන කම්පියුටර් එකේ ඉඳන් හරි එතකොට දැන් මම දැන් clear අටට හරි එතකොට world wide web කියන එක ක්‍රියාත්මක වෙන්නේ client server කියන format එකේ client server කියන format එක වාට දැන් පැහැදිලි මම ප්‍රශ්නයක් අහුවොත් එහෙනම් උත්තරයක් දෙන්න client කියන්නේ කාටද? මේ resources ගන්න එක්කෙනා. resources ගන්න එක්කෙනා. good. resources ගන්න එක්කෙනා. consume කරන එක්කෙනා. server එකක් කියන්නේ web server එකක් කියන්නේ මොකද්ද එතකොට? සේවාව ලබා දෙන එක්කෙනා. සේවාව ලබා දෙන එක්කෙනා. good ah හොඳයි. හරි එහෙනම් මේ සම්පූර්ණ world wide web කියන concept එක ක්‍රියාත්මක වෙන්න දෙගොල්ලක් ඕනේ. client ලා සහ server ලා clear නේද නා හරි හරි එතකොට මේ description එක තුල තියෙන්නේ මම මේ කතා කරපු ටික මම මේ පොඩි diagram එකක් ඇඳලා තියනවා මෙතන මේ database කියන green color part එක අමතක කරන්න මේක ඕනේ නේද දැන් හරි මේ තියෙන්නේ server එක මේ තියෙන්නේ client ලා මේ එක desktop computer එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් වෙන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් ටැබ්ලට් PC එකක් වෙන්න පුළුවන් හරි මෙයාලා රික්වෙස්ට් එකක් කරනවා මට මේ වෙබ් පේජ් එක ඕනේ කියලා මෙතන ඉතාලියෙන් මේ පැත්තට නෝ දැක්කද රික්වෙස්ට් එකක් කරනවා මට මේ වෙබ් පේජ් එක ඕනේ කියලා ඒක වෙබ් සර්වර් එකට යනවා වෙබ් සර්වර් එක මොකද කරන්නේ ඒ ඉල්ලපු වෙබ් පේජ් එක ආපහු ඉන්ටර්නෙට් එකට ට්‍රූ ඒ ඉල්ලපු කෙනාගේ කම්පියුටරෙටම දෙනවා ඒක තමයි එයාගේ විශේෂ හැකියාව එයා ඉල්ලපු දෙ ඉල්ලපු එක්කෙනාටම දෙන්න පුළුවන් යාළුවා. තේරුණාද? තව කෙනෙක් ඉල්ලනවා සේම් ටයිම් සිමල්ටේනස්ලි. ඒ මොහොතේම තවත් කෙනෙක් වෙන වෙබ් පේජ් එකක් ඉල්ලනවා. ඒකත් ඉන්ටර්නෙට් එක ට්‍රූ. ඒ අදාළ ඉල්ලපු කෙනාටම දෙනවා. ක්ලියර් නේද? එතකොට මේ වෙබ් සර්වර් එකට දාස් කරන් thousands of users ලට එකවර සර්ව් කිරීමේ හැකියාව තියෙනවා. ක්ලියර් නේද? එක්කෙනෙක් විතරක් නෙමෙයි එකවර එක්කෙනෙකුට නෙමෙයි 1000ක් දෙනෙක් ඉල්ලුවත් data එයාට දෙන්න පුළුවන් capacity එක තියෙනවා. clear නේ? අපි නිකන් web server එකක් තියෙන තැන web server තියෙන විදියක් තුට්ටක් බලමු. හරි. මම පොඩි image එකක් search කරලා පෙන්නන්නම්. හරි. මේ තියෙන මේ servers මේ මෙන්න මේ වගේ දාස් ගණන් සර්වර්ස් වල එකතුවක් තමයි මේ වෙබ් සර්වර්ස් කියන්නේ. හරි මේ එක තැනක තියෙන සර්වර්ස් විතරයි මම මේ පෙන්නන්නේ. හරි. දැන් ඔයාලට සර්ච් වර්ඩ් එකක් තියෙනවා. හරි. ඉන්න ගමන් සර්ච් කරලා බලන්න Google server. server farm කියලා කියන්නේ මොනවද? හරි. Google server farm. මේ තියෙන්නේ එක එක computers දාස් ගණක්. දැන් මේ වගේ තමයි මේ data මේ website save කරලා තියෙන්නේ. හරි. clear නේද? දැන් එතන මේවා servers. වා use කරන්නේ මොකද්ද? client piece එකක්. clear නේ? හරි මේ වගේ diagram එකක වා දැක්කට server එකක් කියන්නේ මේ වගේ තනි computer එකක් නෙමෙයි. මේ තියෙන්නේ මෙන්න servers මේ.
ඉතින් ඒ සර්වර් ෆාම්ස් මේ දැක්කද බොහෝ දුරට යාලා නැචරල් එනර්ජි සෝස් එකකින් තමයි රන් වෙන්නේ වින් පවර් එකකින් සෝලා පවර් එකකින් තේරෙනවද එයා ට්‍රයි කරනවා හොඟ නැචරල් පවර් සෝස් එකක් යාලා යූස් කරන හොඟ ට්‍රයි කරනවා හරි රයිට් ඊළඟට එතකොට ඒ ටික තමයි අද දවසේ මට ඔයාලට කියලා දෙන්න වෙන්නේ. තව ඉගෙන ගන්න ටිකක් තියෙනවා. අපේ දැන් ඉගෙන ගන්න HTML අපි සලයි ඉගෙන ගන්න. ඒ ලෙසන් එක එන්න ටික ටික පොඩි පොඩි දේවල් ටිකක් කියලා දෙන්න තියෙනවා. හරි? මට පොඩි feedback එකක් දුන්නා නම් හොඳයි. අද දවසේ වා කොහොමද ඔක්කොම okayද කියලා. මම කියලා දුන්න වචන බර වැඩිද සමහර ඒවා. හරි? මොකද grade 10 වල ළමයිත් ඉන්නවනේ මෙතන. feedback එකක් දෙන්න clear ද okay ද මොනවද නොතේරෙන තැන් තියෙනවද කියලා ඔක්කොම clear clear right එහෙනම් හොඳයි